අද වීඩියෝ එකෙන් ගේන්නේ පුරාණ විහාරයක් වන සිරිගල පන්සල. දඹදිනියේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න මේක පැරණි පන්සලක්. ඉතින් මේ පන්සලේ මාරම මාර වටිනාකමක් තියෙනවා. ඉස්සර කාලේ හදපු විහාරයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ පිළිම ගෙය. බුදු පිළිම ගෙයේ කැටයම් තියෙනවා එක එක විදිහේ. ඒවා නම් මාරම ලස්සනයි. ඉතින් මේක දැන් අලුතෙන් ප්‍රතිසංස්කරණය කරනවා. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න මේකේ කැටයම් චිත්‍ර මූර්ති හැමදේම වගේ පැරණි. ඉතින් පැරණි දේවල් බලන්න ආස, ඒ වගේම තමයි වන්දනාමාන කරන්නත් නිදහසේ මාරම සැහැල්ලුවෙන් වැඳ පුදා ගන්න පුළුවන් පන්සලක් තමයි මේක. හිත නිවාගන්න සැනසීමෙන් බුදුන් වඳින්න පුළුවන් ස්ථානයක්. ඔයාලා යූටියුබ් එකේ සර්ච් කරලා බලන්න. මේ පන්සල ගැන නම් ලොකු විස්තරයක් නැහැ.